AutoCAD basic tutorial එකේ 6 වෙනි වීඩියෝ එකට ඔබ සියලු දෙනාම සාදරයෙන් පිළිගන්නවා. මේ වීඩියෝ එකේදී අපි කතා කරන්නේ කොහොමද අපිට ඕන විදිහට dimension settings හදාගෙන drawing එකකට dimension දාන්න කියන එක. ඉතින් මෙතෙන්දී මම සාකච්ඡා කරනවා කොහොමද අපිට ඕන කරන විදිහට අපි customize කරපු dimension style එකක් හදාගන්නේ කියන එක. හරි, අපි බලමු කොහොමද dimension style එකක් හදාගන්නේ කියන එක. ඉතින් ඒකට home tab එකේ මෙතන තියෙනවා මේ text dimension ඒ විදිහට මෙතන මේ arrowhead එකක් තියෙන annotation කියන තැන ඒක click කරාම අපිට බලා ගන්න පුළුවන් මෙතන අපිට හදා ගන්න පුළුවන් styles text style එකක් dimension style එකක් එකම leader style එකක් table style එකක් තියෙනවා. ඉතින් මෙතනදි මම dimension style එක හදා ගන්න මෙතනින් මෙහෙම drop down arrow එක click කරාම අපිට බලා ගන්න පුළුවන් මේ වෙනකොට තියෙන dimension style. මෙතන දැනට අපි මුකුත් අලුතෙන් style එකක් හදලා නැති හින්දා දැනට තියෙන standard එක සහ annotate එක විතරයි. ඉතින් අපි අලුත් style එකක් හදාගන්නේ කොහොමද කියලා බලමු. එතෙන්ට කරන්නේ ඒකෙදි කරන්නේ මෙතන මේ තියෙන manage dimension style කියන එක click කරලා අපි dimension style manager window එක open කරගන්නවා. මේකේ විස්තර ගැන කතා කරොත් මෙතන අපි මේ වෙනකොට හදලා තියෙන dimension style ටික මෙතන බලා ගන්න පුළුවන්. ඒ වගේමයි අපිට මේ list එක හදා ගන්න පුළුවන්. all style එහෙම නැත්නම් style in use කියන එකත් එක්ක ඒ වගේමයි අපි ඒ style වලට මොකක් හරි description එකක් add කරලා දෙනවා නම් මෙතනින් ඒ description එක බලා ගන්න පුළුවන්. ඉතින් අපිට පුළුවන් ඕනනම් මෙතනින් මේ තියෙන එකක් click කරලා set කරන්න දෙන්න. එහෙමත් නැත්නම් right click කරලා set කරන්න දෙන්න පුළුවන්. ඒ වගේ එකක්ම ඒවා rename කරන්න හෝ delete කරන්න පුළුවන්. ඉතින් අපි අලුතෙන් dimension style එකක් හදනවා නම් new ගිහින් හදන්න පුළුවන්. ඒ වගේම හදපු එකක් වෙනස් කරනවා නම් modify ගිහින් හදන්න පුළුවන්. ඉතින් අපි අලුත් dimension style එකක් හදමු. ඒකට මම new click කරලා මේකෙදි අපිට dimension style එකට නමක් දෙන්න කියනවා. මම දෙනවා CEA. මේ නම දෙන එකේදී අපිට ආකාර කිහිපයකට කරන්න පුළුවන්. අපේ මොකක් හරි ඒ ප්‍රොජෙක්ට් එකට ප්‍රොජෙක්ට් කෝඩ් එකක් තියෙනවා නම් ඒ ප්‍රොජෙක්ට් කෝඩ් එක drawing වලට use කරන කෝඩ් එකක් තියෙනවා නම් ඒක ඒ වගේමයි අපි ඒ වෙනකොට පාවිච්චි කරන මේ dimension style එකට පාවිච්චි කරන scale එක ඒ වගේ දේවල් මේකට add කරලා මේ style name එක හැදුවොත් කෙටියට මොකද අපිට ඒක ගොඩක් වැදගත් වෙනවා. හදිස්සියකට අපිට හොයාගන්න එකලේ පහසුවක්. ඒ වගේම අපි start with මම මේක standard වලින් නම් පටන් ගන්නවා. ඒ නිසා start with standard කියලා දාලා මම මේක use කරන හැම dimension එකකට මේ කියන්නේ අපිට ඕනනම් හදන්න පුළුවන් මේ dimension style එක linear dimension වලට විතරක්. ඒ වගේම angular dimension, radius dimension, diameter dimension ඒ වගේ අපිට වෙනම හදන්න පුළුවන්. හැබැයි මම මේක හදන්නේ හැම dimension එකකටම. ඒ නිසා all dimension කියන එක select කරලා continue කරනවා. continue කරාම අපි හදාගත්තේ dimension style එකේ නමට මෙතන හැදිලා තියෙනවා. මේක ඉස්සෙල්ලාම මම මෙතන ඉඳන් කතා කරන්නම්. මෙතන තියෙන්නේ dimension line එක. dimension line එක කියන්නේ මෙන්න මේ line එක. මේ තියෙන line එක. මේ line එකේ color එක අපිට හදා ගන්න පුළුවන්. මේ color එක මම දෙනවා දැනට by layer කියන එක. මම කලින් කිව්වා layers වලදී කොහොමද color set කරන්න කියලා. ඉතින් dimension වලට වෙනම layer එකක් හදලා තිනවනම් ඒ layer එකේ color එක මෙතෙන්ට එන්න හදන්න ඕනේ. මොකද නැත්නම් මේ settings මේ විදිහට by layer දීලා හැදුවේ නැත්නම් අපි layer එකෙන් කොච්චර colors වෙනස් කරත් ඒක apply වෙන්නේ නැහැ. ඉතින් line type එකත් මම by layer දෙනවා. line weight එකත් by layer දෙනවා. extend beyond tick. extend beyond tick කියන්නේ මොකක්ද කියන එක හැබැයි මේක වැඩ කරන්නේ නැහැ. විතර පොඩි ගැටලුවක් තියෙනවා. ඉතින් මොකද්ද මේ extend beyond tick? ඇයි මේක මේ විදිහට අපිට මේ click කරාට මේකේ value එක වෙනස් කරන්න බැරි කියලා බලන්න. මෙතන මම symbol and arrow එකට ගිහිල්ලා arrowhead එක දැනට තියෙන close field එක ඒක මම වෙනස් කරනවා architecture tick එකට. architecture tick එකට වෙනස් කළා ආපහු ඇවිල්ලා බැලුවොත් මේක දැන් අපිට edit කරන්න පුළුවන් විදිහට තියෙනවා. ඉතින් මේ extend beyond tick කියලා එකෙන් හඳුන්වන්නේ මේ dimension line එකේ ඉඳන් මේ tick එකේ ඉඳන් මෙහෙට කොච්චරක් තියනවද කියන එක. මම උදාහරණයක් විදිහට පොඩි value එකක් දාලා පෙන්නන්නම්. මේ තියෙන්නේ මේ වෙනස් වෙච්ච මේ කොටස තමයි extend beyond tick කියන්නේ. ඒ වගේම baseline spacing කියන්නේ baseline එකයි dimension line එක අතර තියෙන ඕන දුර තමයි baseline spacing කියන්නේ. surface එක කියන්නේ surface කියන්නේ අපි නිකන් කියන්නේ මොකක් හරි දෙයක් සංගවනවා වගේ අර්ථයක් ගන්න කියන්නේ.
ඉතින් අපිට ඔන්න ඩිමෙන්ෂන් ලයින් 1 එක හයිට් කරන්න පුළුවන්, ඩිමෙන්ෂන් ලයින් 2 එක හයිට් කරන්න පුළුවන්. මෙතන ටික් කරලා මේ විදිහට. නැත්නම් අවශ්‍ය නම් දෙකම හයිට් කරන්නත් පුළුවන්. ඊළඟට තියෙනවා එක්ස්ටෙන්ෂන් ලයින්. එක්ස්ටෙන්ෂන් ලයින් එක කියන්නේ මේ ලයින් එකට මේ තියෙන ලයින් එක්ස්ටෙන්ෂන් ලයින් වෙන්නේ. ඉතින් අපිට එක්ස්ටෙන්ෂන් ලයින් එකේ කලර් එකක් හදන්න පුළුවන් ඔන්නම් බයි ලේයර් විදිහට. ඒ වගේමයි ලයින් ටයිප් එකත් බයි ලේයර් දෙන්න පුළුවන්. අපි ලේයර් එකෙන් හදලා නම් තියෙන්නේ. ඉතින් ඇත්තටම අපි ගොඩක් වෙලාවට ඩ්‍රොයින් එකට පාවිච්චි කරද්දී මේ එක්ස්ටෙන්ෂන් ලයින් සහ ඩිමෙන්ෂන් ලයින් එකම කලර් එකකින් තියන්නේ. මොකද ඒක පොඩි වෙනසක් වෙන්න අපි කලර්ස් දෙකක් යූස් කරන. එතකොට එකක් බයි ලේයර් දීලා අනික බයි බ්ලොක් හෝ අපිට කැමති කලර් එකක් සිලෙක්ට් කරන්න පුළුවන්. නමුත් මම මෙතෙන්දී දැනට බයි ලේයර් දෙන්නේ ඔක්කොම සර්ප්‍රස් එකත් අපිට මෙතෙන්දී එක්ස්ටෙන්ෂන් ලයින් එක හයිඩ් කරන්න පුළුවන් මේ විදිහට ලයින් එකක් හෝ දෙකම. ඊළඟට මෙතන තියෙනවා extend beyond dim line. extend beyond dim line කියන්නේ මොකක්ද කියලා බැලුවොත් මෙතන මේ තියෙන ඩිමෙන්ෂන් ලයින් එකේ මේ මෙතන මේ ඩිමෙන්ෂන් ලයින් එකේ නම් කොච්චරක් එක්ස්ටෙන්ඩ් වෙනවද කියන එක තමයි. කියන්නේ මේ ඩිමෙන්ෂන් ලයින් එකේ නම් මේ කොටස කොච්චරක්ද කියන එක තමයි extend beyond dim line කියලා ගන්න. offset from the origin කියන්නේ origin එකේ කියන object එකේ ඉඳන් මේ extension line එක පටන් ගන්න කොච්චර offset එකක් තියෙනවද කියන එක. ඒ වගේම අපිට මේක ක්ලික් කරලා ටික් කරලා අපිට පුළුවන් extension line එකට fixed length එකක් දෙන්න. සිම්බල් ඇන්ඩ් ඇරෝ එකේදී අපි ගොඩක් වෙලාවට සාමාන්‍ය ඉන්ජිනියරින් ඩ්‍රොයින් වලදී ගොඩක් වෙලාවට පාවිච්චි කරන්නේ ක්ලෝස් ෆීල්ඩ් එක. ආකිටෙක්චර් ඩ්‍රොයින් වලදී ආකිටෙක්චර් ටික් එක. ඒ වගේම අපිට අවශ්‍යතාවය අනුව අනිත් ඇරෝ හෙඩ් පාවිච්චි කරන්නත් පුළුවන්. ඒ වගේම ඇරෝ හෙඩ් සයිස් එක මෙතනින් අපිට වෙනස් කරන්න පුළුවන්. ටෙක්ස්ට් එක ගැන කතා කරොත් අපි මේ වෙනකොට හදලා තියෙන ටෙක්ස්ට් ස්ටයිල් එක මෙතන අපිට පෙන්වනවා. ඒක අපිට සිලෙක්ට් කරලා දෙන්න පුළුවන් ටෙක්ස්ට් ස්ටයිල් එකට. ඒ වගේම ටෙක්ස්ට් එකේ කලර් එක මම දෙනවා බයි ලේයර් කියලා. ෆිල් කලර් එක නන් තියන්න. මොකද ෆිල් කලර් එක අපි දුන්නොත් මෙතන මේ විදිහට මේ ටෙක්ස්ට් එක වටේ ෆිල් වෙනවා. ඉතින් මේක සමහර අවස්ථාවලදී ප්ලොට් කරද්දී ගැටලුවක් වෙන්න පුළුවන්. ඒ නිසා ෆිල් කලර් එක නන් තියන්න. ඒ වගේම ටෙක්ස්ට් හයිට් එක අපිට මෙතනින් හදන්න පුළුවන්. ඒතර ඒ වගේම ටෙක්ස්ට් ප්ලේස්මන්ට් එක කියන්නේ vertical කොහොමද තියන්න ඕනේ, center ද ඩිමෙන්ෂන් ලයින් එක above ද, ඒ විදිහට. ඒ වගේම horizontally කොහොමද තියන්නේ, view direction එක කොහොමද තියන්නේ කියන එක මෙතනින් හදන්න පුළුවන්. ඒ වගේම text alignment එක අපිට horizontally ද align with dimension line ද ISO standard ද කියලා හදන්න පුළුවන් මේ විදිහට. ඉතින් මම මේකේ ISO standard එක දෙන්නම්. දීලා fit කියන්නේ අපි යම් අවස්ථාවක අපිට ඉඩ මදි වුණොත් මේ dimension line එක තියලා dimension line එක සහ text එක ෆිට් කරන්න මේ ඉඩ මදි අවස්ථාවකදී ඒක කොහොමද ක්‍රියාත්මක වෙන්න ඕනි කියන එක අපිට මෙතනින් හදන්න පුළුවන්. ඒ කියන්නේ කොහොමද පෙන්වන්න ඕනි කියන එක. ප්‍රයිමරි යුනිට් වලදී මම මේ ඩ්‍රොයින් එකට ඩෙසිමල් දෙනවා ඉන්ජිනියරින් ඩ්‍රොයින් එකක් හන්දා. ඒ වගේමයි දශමය ගාන ප්‍රසිෂන් එක මම දෙනවා දශම ස්ථාන 3කට. ඒ වගේමයි ඩෙසිමල් සෙපරේටර් එක මම දීලා තියෙන පීරියඩ් එකෙන් හිත. ඒ වගේමයි කොමා හෝ ස්පේස් යූස් කරන්නත් පුළුවන්. ඕල්ටර්නේටිව් යුනිට් සහ ටොලරන්ස් කියන එක අතරම බේසික් ටියුටෝරියල් එකේදී මම වැඩි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ. මම මේ ගැන කෙටි හැඳින්වීම කියන මේ ටොලරන්ස් කියන්න අතරම අපි දන්නවා මොකක් හරි දෙයක ටොලරන්ස් වැලියු එකක් තියෙනවා. ඒක වෙනස් වෙන්න පුළුවන් වැලියු. අන්නේ වැලියු එක කොච්චරක්ද කියන එක මෙතනින් දෙන්න පුළුවන්. මේ ටොලරන්ස් මෙතඩ් වලට ගිහිලා මෙතනින් මේ සිමෙට්‍රිකල් ඩීවියේෂන් ලිමිට් බේසික් ඒ කියන්නේ කොහොම සම්මිතිකවද අපගමනය කොච්චරක්ද, ඒ වගේම සීමාවක් විදියට ඔය විදියට අපිට දෙන්න පුළුවන්. මේ දේවල් තමයි ඩිමෙන්ෂන් ස්ටයිල් එකක් හදද්දී අපිට මූලිකව කියන්න තියෙන්නේ. ඉතින් මේ විදිහට අපිට අවශ්‍ය කරන සෙටින්ග්ස් ටික හදලා අපි මේක ඕකේ කරනවා. ඕකේ කරාම අපි හදාගත්ත ඩිමෙන්ෂන් ස්ටයිල් එක මෙතෙන්ට ඇවිත් ඊළඟ එක සෙට් කරන්ට් දීලා ක්ලෝස් කරලා අපිට පුළුවන් අපිට ඕන කරන ඔබ්ජෙක්ට් එකේ ඩිමෙන්ෂන් චෙක් කරන්න. ඉතින් මේ වෙනකොට අපි වීඩියෝ 6ක් තුලින් මූලිකව අවශ්‍ය වෙන දේවල් ටික කියලා තියෙන්නේ. ඉතින් මම හිතනවා ඊළඟ වීඩියෝ එකේදී පොඩි හැඳින්වීමක් කරනවා කොහොමද මේ ටෙක්ස්ට් ඇඩ් කරන්න සහ තව ඒ වගේ පොඩි දේවල් කීපයක් හැඳින්වීමක් කරලා මම බලාපොරොත්තු වෙනවා මේ හැමදේම ඇප්ලයි කරලා කොහොමද කම්ප්ලීට් හවුස් ප්ලෑන් එකක් අඳින්නේ කියන එක සම්බන්ධව සාකච්ඡා කරන්න. ඉතින් මේ වීඩියෝ එක මෙතනින් අවසන් වෙනවා. ඔබ සැමට සුබ දවසක්.